UI කියන්නේ user interface, UX කියන්නේ user experience. එතකොට මේ දෙක එකක්ද කියලා කෙනෙක්ට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. සමහර අයට තියෙන ගැටලුවක් තමයි මේ දෙක පැටලෙනවා. මේ දෙක මොකක්ද කියන එක. එතකොට මොකක්ද මේ? මේ දෙක එකක්ද? මොකද ඔයාලා හිතන්නේ? මේ දෙක එකක්ද? නෑ. මේ දෙක එකක් නෙවෙයි. මේ දෙක එකට බැඳිච්ච දෙකක්. හැබැයි වෙනස් කතන්දර දෙකක්, වෙනස් මාර්ගයන් දෙකක් ඔස්සේ යන ටර්ම්ස් දෙකක්, ಜಾති දෙකක්. අපි මම හැම වෙලාවෙම මගේ ස්ටුඩන්ට්ස් වලට කියන දෙයක් තමයි අපි වචනයක් දන්නේ නැත්නම් දැන් අපිට අලුතෙන් ටර්ම්ස් අහුනහම කනට සමහර කෙනෙක් පොඩ්ඩක් බය වෙන්න පුළුවන්. මම කියන්නේ නැහැ. මොන හරි දන්නේ නැති වචනයක් අහුනොත් මුලින්ම ඒ වචනේ ආපහු කියවලා බලන්න. දැන් user interface කියන එක ගත්තම ආයි කියවලා බලන්න දැන් තේරෙන්නේ නැහැ හරිය. user interface කියලා කිව්වහම අපිට user කෙනෙක් ඉන්නවා කියලා තේරෙනවා. interface කියලා එකක් තියෙනවා කියලා තේරෙනවා. මොකද්ද user කෙනෙක්? කවුද user කෙනෙක් කියලා කියන්නේ? දෙයක් පාවිච්චි කරන කෙනෙක්. හරි? පරිශීලනය කරන කෙනා. interface එකක් කියන්නේ මොකද්ද? අතුරු මුහුණක්. හරිද? interface එකක් කියන්නේ අතුරු මුහුණක්. interface එකක් තියෙන නම් තව කෙනෙක් එතන ඉන්න ඕනේ නේද? අතුරු මුහුණක් නේ. ඒ කියන්නේ නිකම්ම තියෙන interface එකක් නෙවෙයි. නමුත් තවත් කෙනෙක් ඉන්න පුළුවන්. ඒ තමයි අපේ developersලා. එතකොට මේ UI සහ UX වලත් එහෙමයි. user experience. userට දෙන experience එක. user කොහොමද මේ යම්කිසි අපි හිතමුකෝ මේ UI UX යන්නේ computer related applications එහෙම නැත්නම් software එක. එතකොට user කෙනෙක් කොහොමද මේක ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්නේ කියන එක තමයි අපි user experience වලින් tackle කරගන්න හදන්නේ. එතකොට මේ දෙක අපි හරියට හදාගෙන තියෙනවා නම් අපිට පුළුවන් අපේ කරගෙන යන අපි හිතමුකෝ අපි application එකක් එහෙම නැත්නම් mobile application එකක්, web application එකක්, website එකක් ඔය වගේ අපි හදාගෙන යනවා නම් ඒකෙන් කතා කරන ඒ ප්‍රශ්නය, ඒ problem එක solve කරන්න අපි හදන විදිහ ඉතාමත් clearly කරගන්න. What is UI UX කියන එක? user experience design කියලා කියන්නේ මොකක්ද? අපි මේ දෙක වෙන වෙනම කතා කරමු. දැනට මේ ජෙනරල් අයිඩියා එකක් තමයි මෙතන තියෙන්නේ. එතකොට මෙතන user experience කියලා කියන්නේ user ඒ අදාළ මාධ්‍ය ඔස්සේ එක්ස්පීරියන්ස් කරන දේ. එහෙම නැත්නම් එයා පරිශීලනය කරන ගමන් එයාගේ එක්ස්පීරියන්ස් එක අපි කොහොමද හදන්නේ කියන එක. UI කියන එක අරගත්තොත් ඒක එක්ස්පීරියන්ස් එක අපිට දෙන්න ඒකේ තියෙන graphical output එක කොහොමද අපි එයාට හදලා දෙන්නේ කියන එක. එතකොට මේ දෙකම අපිට අර කිව්වත් වගේ essential. එහෙම නැත්නම් අනිවාර්යයි හොඳ product එකක් හරියට function කරන්න. සහ මේ දෙක එකට තමයි function කරන්නේ. මෙන්න මේ career paths වලට ඔයාලට යන්න පුළුවන්. මේ පැත්ත ගැන වැඩිදුර ඉගෙන ගත්තොත්. එතකොට UX researcher, UX writer, information architect මම කියන්නේ දැන් information architecture කියලා එකක් තියෙනවා, IA කියලා එකක්. ඒක වෙනමම job field එකක් ඇත්තට. මම කියන්නේ ඒක ටිකක් ලොකු මාතෘකාවක් කියලා. එතකොට information architect කියලා අපිට career path එකකුත් තියෙනවා. එහෙම නැත්නම් job field එකකුත් තියෙනවා. ඊළඟට ඉන්නවා UX UI designer. අපි හැමෝම දන්න එක. ඊළඟට UX strategist කියලා තියෙනවා. ඒතර මෙන්න මේ job fields වලට අපිට යන්න පුළුවන් මේ UX UI ගැන අපි study කරොත්. මේ role එක, ඒ කියන්නේ UX පැත්තේ යන අපි ගත්තොත් UX UI designer කියන role එක list වෙලා තියෙනවා 6 වෙනියට Glassdoor කියලා තියෙනවා. වෙනම ඕගලන්ට ගියොත් බලා ගන්න පුළුවන්. Glassdoor කියලා තියෙනවා වෙනම වෙබ්සයිට් එකක්. ඒ වෙබ්සයිට් එකේ කියන්නේ වැඩ කරපු මිනිස් කෙනෙක් එක කම්පැනිස් වලට අදාළව වැඩ කරපු මිනිස්සුන්ට එතන හිටපු කියන්නේ ඉඳලා ගියපු අයට සහ එතන ඉන්න අයට ඉන්න වර්කර්ස්ට පුළුවන් ඒගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් ෂෙයා කරගන්න. ඒතර ඒකට අනුව ලිස්ට් එකක් තියෙනවා දැන් highest paying entry level jobs කියන්නේ අපි
ඇතුළත් වෙනකොටම තියෙන salaries වලින් ගත්තොත් ඒ වගේ jobs වලට අපිට කියන්නේ highest paying පැත්තට ගන්න පුළුවන්. 6 වෙනියට තියෙනවා මෙන්න මේ UX පැත්තේ තියෙන ඒවා කියන්නේ විශේෂයෙන්ම UX designer වගේ කරගත්තොත් එහෙම කියලා තියෙන. ඒතර ඔයගලන්ට උනත් ගිහිල්ලා බලන්න පුළුවන් මේ Glassdoor එකේ මේ each category කියන්නේ each career parts වලට ඔයගලන්ට මොනවද යන්න පුළුවන් සහ ඒ මොන වගේ ranking එකකද තියෙන්නේ කියන එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. salary scales ගැන කතා කරොත් මේ තියෙන්නේ කියන්නේ global ගණන් ටික junior පළවෙනිම දේ කියන්න ඕනේ දැන් හැමෝම අහන දෙයක් තමයි salary සහ career path එක කොහොමද මේක වෙන්නේ කොහොමද UX researcher කෙනෙක් වෙන්නේ කොහොමද UX designer කෙනෙක් වෙන්නේ මේ සියල්ල ඊළඟට UX designer කෙනෙක් වුණොත් salary කොහොමද කියලා කිව්වහම දැන් පළවෙනියටම කියන්න ඕන දේ තමයි ඔයාගේ salary එක depend වෙන්නේ ඔයාගේ කියන්නේ එක factors තියෙන්න පුළුවන් කියන්නේ තේනවා. හරි ඒක වෙන්න පුළුවන් experience එක වෙන්න පුළුවන් ඔයාගේ skill එක වෙන්න පුළුවන් සහ තව දේවල් තියෙන්න පුළුවන්. හරි ඔයාගේ වෙන තියෙන qualifications වෙන්න පුළුවන්. මේ factors මත ඔයාට ගන්න පුළුවන් ප්‍රමාණය ඔයාගේ කියන්නේ ඔයාගේ experience එක මත change වෙන්න පුළුවන්. එතකොට මේ factors වෙනස් වෙන්න සමහර විට මේ ගණන් එහා මෙහා වෙන්න පුළුවන්. හැබැයි සරලවම අරගත්තොත් මෙන්න මේව තමයි සාමාන්‍යයෙන් යන pay ranges ටික. ඒ කියන්නේ මේ තියෙන්නේ අවුරුද්දකට දෙන ප්‍රමාණය. මේක අපි මාස 12ට අරගත්තොත් අපිට මාසෙකට හම්බ වෙන ගාන හොයාගන්න, ඒ කියන්නේ බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ junior entry level එකේ designer කෙනෙක්ට UI UX designer කෙනෙක්ට හම්බ වෙන ප්‍රමාණය. එතකොට $91,700ක් හම්බ වෙනවා. ඊළඟට mid level එකේ කෙනෙක් ඇමරිකාවේ මේ තියෙන ඇමරිකාවේ ඩොලර්ස් ගණන් දාලා තියෙන්නේ. ඊළඟට මේ තියෙන්නේ mid level එකට ආවම ඒ කියන්නේ entry level එකේ පොඩක් පාස් කරලා junior නැතෝ ටිකක් mid level එකට යනකොට ඕගලන්ට earn කරන්න පුළුවන් ගාන. ඊළඟට තියෙනවා senior level එකට මෙන්න මේ වගේ ඩොලර් 1,34,395ක් ඔයාට earn කරන්න පුළුවන්. ඔයාගේ අර factors ටික ඔක්කොම හරිනම් ඔයාට සමහරවිට මීට වැඩි හොයාගන්න පුළුවන්. දැන් මේ average ටික තමයි තියෙන්නේ. right එතකොට මෙන්න මෙතන තියෙනවා the average base salary for UX designer in the US is $95,572 per year as of February 2023. Glassdoor එකට අනුව මේ February මාසේ ඒ කියන්නේ මේ අවුරුද්දේ February මාසේ වෙනකොට මම අර කියපු site එකේ ඒකට අනුව US වල අපිට ගන්න පුළුවන් average ගාන කියන්නේ නැද්ද mid level එකේ ගානක් නේ අපිට එන්නේ. මෙන්න මේ ගාන තමයි අපිට එන්නේ. දැන් මේ තියෙන්නේ වෙන රටවල් වල මේවා එක එක countries වලට change වෙන්න පුළුවන්. අපි ශ්‍රී ලංකාව වල අරගත්තත් මේහා සමානව විදිහට සමාන්තර විදිහට යන එකක් තමයි තියෙන්නේ. කියන්නේ උදාහරණයක් විදිහට ගත්තොත් entry level එකේ කෙනෙක්ට සමහර විට එයාගේ skill set එක සහ එයාගේ තියෙන හැකියාව මත එයාට පුළුවන් සාමාන්‍යයෙන් පටන් ගන්න 75න් පටන් ගන්නත් පුළුවන් 65න් පටන් ගන්නත් පුළුවන්. 75න් පටන් ගත්ත කියන්නකෝ. ඒත් මම හිතන්නේ ලොකුවට ඔයාට කියන්නේ සාමාන්‍ය entry level එකේ කියන්නේ junior කෙනෙක්ට 75ක් හම්බ වෙනවා කියලා කියන්නේ that's good. හරි. එතනින් එහාට තව ඔයාට වැඩි වෙනවා මිසක් අඩු වෙන්නේ නැහැ experience එකත් එක්ක නේද? එතකොට ඒ විදිහට මේ හා සමාන්තරව තමයි අපේවත් වැඩි වෙන්නේ. එතකොට කියන්නේ 75 වලින් ඊට පස්සේ එකයි ඊට පස්සේ භාගයක් ඔය විදිහට අපිට වැඩි කරගෙන යන්න පුළුවන්. ඔන්න ඔය විදිහට salary scales range වෙනවා. මේ clarification එකක් කරන්න ඕනේ. ඔව්. ඒක range එක හරියි. හැබැයි මේකේ මත් ගන්න එපා. ඕටම ඒක හම්බ වෙනවා. ඒක තමයි. ඉන්ටර්විව් එකේදී ඔයාලා සිලෙක්ට් වෙන්න ඕනේ. ඔයා වැඩ පෙන්න කෙනෙක් නෙමෙයි එන්නේ. 10 දෙනෙක් එනවා කියමු. සමහර 10 ට ඇප්ලයි කරනවා. ඒතර එයාලගේ හොඳම එක්කනට තමයි ගන්න හම්බෙන්නේ. අනික අයට ජොබ් ඒ කියන්නේ මේ පොසිෂන් එක හම්බෙන්නේ නැහැ. එතකොට කරදේ හරියට කරලා තිබ්බොත් තමයි ඒ ගන්න යන්න පුළුවන්. නැත්නම් හැමෝටම ඒ ගන්න හම්බුනා කියන එක ෆස්ට් ජොබ් එකේදී ඉන්ටර්න්ෂිප් එක හම්බුනා කියලා ඒ ගන්න හම්බෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම ඒ කියන්නේ ඒක මම හිතන්නේ මේ UX පැත්තට විතරක් නෙවෙයි මම හිතන්නේ සංජයස හැම පැත්තටම මේක අදාළයි.
ඕ හැම පැත්තටම අදාළ. ඒ කියන්නේ අපි ඉගෙන ගන්න ඕන දේ තමයි මම හිතන්නේ මේක ඔයගොල්ලන්ගේ ජීවිතේට වැදගත් වෙයි මේකට වැඩිය. අපි කරන වැඩේ හරියට කරන්න ඉගෙන ගන්න ඕනේ. එහෙම නැතුව අර යන්තම් වකරි දෙයක් කරන්න උමනාවට කියන්නේ කාගේවත් මොකක් හරි බල කිරීමකට හරි එහෙම නැත්නම් මට සල්ලි ඕන නිසා හරි කරනවා කියන එක නෙවෙයි මෙතන තියෙන්න ඕනේ. ඔයගේ ස්කිල් එක හරියට හදා ගන්න ඕනේ. ඔයා මතක තියාගන්න ඔයා එළියට යනකොට දැන් හිතන්න ඔයා එක ඩිග්‍රී එකක් හදාරනවා කියලා. එහෙම නැත්නම් ඔයා දැන් මේ ක්ලාස් එකේ ඉන්න අය අරගන්නකො. හරි එතකොට අපි දැන් එකට ඉගෙන ගත්තට තව මාස 3කින් පස්සේ ඕගොල්ලොත් එකම ජොබ් එකකට තරඟ කරන කට්ටියක් වෙන්න පුළුවන්. එතකොට ඔයාලා දැනගන්න ඕනේ ඔයගොල්ලන්ගේ ඔයාලගේ කම්පිටිෂන් මම කියන්නේ අර මරාගෙන මැරෙන්න නෙවෙයි නමුත් අර තමන්ගේ ලෙවල් එක හදාගන්න කම්පිටිෂන් එක තමන් දැනගන්න ඕනේ. තමන් කොච්චර දුරට තමයි කියන්නේ වැඩි දියුණු කරගන්න ඕනේ තමන්ගේ ස්කිල් එක කියන එක. ඒ කියන්නේ මේ ඉන්න කට්ටියත් තමන්ගේ රයිවල් කෙනෙක් තව ඉස්සරහට නේද? එතකොට ජොබ් එකකට යනකොට මේ ඔක්කොමත් අතරින් එක්කෙනෙක් තමයි තෝරගන්නේ. ඒතර ඒ කෙනාට තමයි ඔය ගාන හම්බෙන්නේ. හැමෝටම කියන්නේ හැමෝටම මේක හම්බ වෙන්නේ නැහැ. ඒතර ඒ ගානට යන්න නම් සහ ඊට වඩා වැඩියෙන් හොයාගන්න නම් තමන් දැනගන්න ඕනේ තමන්ගේ ස්පෙෂලිටි එක හදාගන්නේ කොහොමද කියන එක. එතකොට it's very important. Thank you සංජය සර් ඒක මතක් කරාට ඒක අනිවාර්යෙන් ඔළුවේ තියාගන්න. ඒ කෝස් එකෙන් මොනවද කවර් වෙන්නේ කියන එක දැනටමත් ඔයගොල්ලෝ දන්නවා මොනවද කවර් වෙන්නේ කියලා සංජය සර් කිව්වා. ස්ටේජස් 3කින් මම කියන්නම් අපි ගත්තොත් අපි දන්නවා මේ UR කියලා කියන්නේ user research වලට all stages from UR to wireframes. ඒ කියන්නේ අපි research එකේ ඉඳන් wireframes අන්තිමට high fidelity wireframes වෙනකම්ම අපි ඔයගලන්ට කියලා දෙනවා මෙන්න මේ ස්ටේජ් එකකින් මේ විදිහට යන්න කියන එක. ඊළඟට hands on practice එකක් අපි දෙනවා. කියන්නේ ක්ලාස් එක ඇතුළතදී අපි try කරනවා අපි Figma වලින් කියන්නේ ඒක හදලා බලන්න. ඒ කියන්නේ ඔයගලන්ගේ design ideas ටික අරගෙන ඒ design idea එක කොහොමද ඇත්තටම Figma එකෙන් අපි interface එකක් විදිහට හදාගෙන යන්නේ. ওই විදිහට එහෙම practice කරන්න අපි ක්ලාස් එකේදී දාගෙන තියෙනවා. ඊළඟට guidance එක. ඔයගලන්ට අවශ්‍ය guidance එක. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ඔයගොල්ලෝ හදන websites වලට අපිට feedback දෙන්න පුළුවන්. ඔයගොල්ලෝ වෙබ්සයිට්ස් වලට ඔයගොල්ලන්ගේ වෙබ්සයිට්ස් අපිට එවුවොත් අපිට පුළුවන් ඒකට ෆීඩ්බැක් එකක් දෙන්න. සහ ඔයගොල්ලෝ කරගෙන යන හැම දෙයකම අපි බලලා ඔයාලට ගයිඩන්ස් එකක් දෙනවා මෙන්න මේ විදිහට කරගෙන යන්න කියලා. ඔයගොල්ලෝ දිගින් දිගටම අප්ඩේට් කරාම අපිට පුළුවන් ඒ කියන්නේ මෙන්න මෙතන වැරදි මෙන්න මෙතන හදාගන්න මෙතනින් එහාට ඔයාලට මෙන්න මේ විදිහට කරන්න ඕන නම් මෙන්න මේ තැන හදාගන්න කියලා ඔයව ගයිඩ් කරන්න. එන්න ඒ ටික අපි ඔයගොල්ලන්ට මේ කෝස් කියන්නේ අපේ කෝස් එක කෝස් කන්ටෙන්ට් එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි. කෝස් කන්ටෙන්ට් එකත් එක්ක මෙන්න මේ ටික අපි ඔයගොල්ලන්ට අපේ පැත්තෙන් දෙනවා. ඒකට ඕගොල්ලන්ගේ පැත්තෙනොත් හොඳට මතක තියාගන්න ඕගොල්ලන්ගේ පැත්තෙනොත් 101% දායකත්වය අපිට ඕනේ 101ක් දායකත්වය අපිට ඕනේ හොඳ දෙයකට يعني හොඳ තැනකට මේක ගෙනියන්න.